Ngiten sidang. Ayo. Mali. Me ada pultum bayi ni men. Pultum bagi uwe. Pultum badan lantai. Ada sindu kian ni. Itu kata mah balo utuh burulan ni. Me sindu kian on tundenai ni ini. Oh. Hei me balo utuh buran ni mangki ada kau deh biterai yo. Boy kian pultum baman ni men yang. Nene, mama kian pultum boya bagi ni men. Ah, eka bisa. Apa poltom begi voice gitu itulah ikhata, muda rasanya. Oh, ekde. Oh, mehewa rasanya kekuat ya. Pada kata orang ini, malih rendah yana ko. Malah iye dah bebalan juga. Dan me poltom pada tu amatam agit, taru amaru hendak kata kani kau mesti kian juga. Pada mana pasri ekai? Me, muka jadi engum bete hadirat tiada taru amaru kian ko. Aye, ekai kecikah. Poltom bawa macam kiuwa, mama me pada reality kita dah lah. Aduh, mama wata pangkat gasan lagi lah. Emo lagi kiuwa. Emo mali. Wata gasan na umboi anna ada na reality ya tiennye. Meri ground deh kata bang. Macam aye ada cerinya ni. Mama pe udurang gani tu porodu na. Kau tu udurang gani kiuwe. My girlfriend. Aye mi. Ada kali kolor ni wabi lah mali anna ni. Me pada reality ke patte game ganu lagi lah. Mama porodu na. Wah, danu ani kelekta perunduan di laga istikharagan ne beri unut. Jiwita ante dakwa mata katia agan paligal no negollo par teruwan. Ammo, mangeka nang honda ate wah danu amali. Oh, reality ginti ruan. Reality na, ya lagi konde katte tiba tera mata katia unat eh. Api karena sulu erade jiwita ante dakwa mata katia agan ne waon. Wagi ammu pa, ayah tu macam mana, untuk tu cerun lagi la, wagi mune cina, kalal vali macam pain ma, kau ni YouTube baru vali. Oh mali, me mali titi ngoi reality anna, gana hakia watienna wayon. Ayah hakia watienna wa. Oh. Atta denna kaurut nanti, ayah, me lele tu tatu dana mama sindu akil benden. Nene tatu dana nene, oh dira la tienne. Kita angkau mangi cara gana. Okey lah, halal wa ayah. Halal angkau. Hari halu. Pemadira, pemautura, sasarapura, labanatura, sitirpata, obagana masita, nokerekata, mama enewalata, mama enewalata, enewalata, mama enewalata. Be aye, aye. Eh? Kau mana onda ini? Ya kau mau mata ceri onda ini. Tuji sabadi mast mast, tuji sabadi mast baldu. Mi mast? Das bin la meo? Mi inaka man dakki nadda? Mokadda ba man dakki nani? Au iti, kilometer pahakata durin velaka jeetya kvalla timpa na mea dakki. Yuva tamay mea na peena nadda. Unada ba amba kutu kutu ka anni? Nada me mang me, hena amaru yeng hena gema dila, hinga noka hinga kala illu bena reka dakki na te. Dekka, ara bakini teras kia laga halati balen sale banner rekane. Mone bakini teras de master, ara ratu ini lu tomba banner reka. Banner world deng eh an ne bang, hamatan nama balen sale banner ne, bagaimana mukadde? Ara taru taru dala, mike ka klokuat dala halati iba banner reka. Ah, ena taru world, disne dina yuga me hewara kia lak, dekki ne tiyo. Kena abang kamak neban tarune pasi balakan beri ayu aiting api berak kalai berwena kau aiting komat taru pena mana ne? Dustbin mali, sangit aye. Dustbin mali mukadde bangar, asap koi sara bener kat dalat ini, but kageng ngahal dekat makin apa demi? Ayu mangya uye. Kau deh. Nanti ting awur tu dekat kat itu kalingan. Aye mangum be nama dana wa honde gila mangki uye, itu kau tu makki uye. Master, balan master mu galatin banner ke tiada wa? Taru mawat ini ni ke yangnya? Awasan tarangnya dakwa maga penwim. Prasangi ke wedi kau huru karawim. Warangnya tule khasanya ha nartanya ha. Video kiri makian dalatino. Moga deras bin lame wahebat moye banner nade kama? Master. Oh? Alu ten reality kau patang ganne anama.
අපිට පුළුවන් නේ ඒක තියාන තරඟකරුවන් පුහුණු කරවලා ගානක් අබා ගන්නට මේ ඉකේක පුරුදු කරන්න හදන්නේ ඉස්සෙල්ලා උඹ ඵලයන්කො ගිහින් දිනහන්කො වැඩක් නෑ අයියේ ඈ දැන් ටිකකට කලින් එකෙක් ආවා ඉතින් අපි ඔක්කොටම වඩා ඌ හොඳයි වත් ඒක ඌ දන්නේ අපිට තියෙන්නේ ඌ දන්න දේ ඌට මුගන්නලා ගානක් අපා ගන්නකෝ මෝ මාරයිනේ බං Radunya, mamanya Tiunya, ada Banisa. Ayo, mengapa ada rilai di kosik ada? Apa yang anda mempunyai anak indah ya, tetap ini orang yang kira kira, dan magenu hati. Sanggit lah, meo. Astaga, mengapa ini wadu, bedan yang ada ini, ukuran kanan asya, awal magi. Ya, aku, mereka marah ke liak ni. මේක උඹලා හොඳට අහගෙන ඉන්න හොඳේ මොකද්ද මම මෙතන කිසි ගුරු මුස්තියක් තියාගෙන නැතුව උඹලට සාත්‍රය පොවලා තියෙන්නේ එහෙව් එකේ හදිස්සි වැඩක් අහම ඒක කරන්න බෑ උඹලා ලැලෙනි වඩුව උඹලා දන්නවනේ ඔය උඹලගේ ලෙඩ වගේ නෙමේ මට ගෙදරින් දාන්න ලෙඩ අයියකෝ මයියනෝ හොඳේ හරි ඩස්පින් මල්ලි ගණින් බංගෝ වැඩේ කරලා දාන්න ඉන්න ගිහන් උඹ තමයි මෙතන මහ ලෙඩේ අම්මපා අයියේ කිසි බරක් නැනේ බං මෙතන සින්දු ප්‍රශ්නයක් නැනේ අපි ළඟ බඩු ඕන තරම් තියනනේ කො එන්න මල්ලි ඔයා එන්න වේනවා අයියේ ඕම එන්නේ ඈ අයියෝ බලනවකෝ ඇවිදින හැටි ඈ නිකන් තාරාවෙක්ට ගඩොල් බාගෙකින් ගහලා වගේනේ නිකන් උටික ලඟ කරන් විනීතව ඇවිදිනවකෝ විනීතව නේද හා විනීතව ඉන්නකෝ ආ තව ටික try කරන්න ඕනේ හරි මේ මොහොතේ ඉඳලා ඇවිදින කතා කරන බලන hina වෙන ඔය සියලු දේ පිළිවෙලට තියෙන්න ඕන තේරුණේ ආ ආප මුලේ ඉඳලා එනවා යනවා ඈ හරි අවේ බලන්න අවේ අයියේ වගේ කකුල් ලංකරන් ඇවිදින්න පොඩ්ඩක් අමාරුයි ඒකයි මොකද අපේ තාත්තා ඇද්ගොව්ෙක් නේ ඒකේ බලන්නකෝ ඈ තාත්තා ඇද්ගොව්ෙක් උනාට උඹ ගජගාවන්න වගේ ඇවිදින්න ඕනේ නෑනේ ලස්සන කකුල් ලංකරන් ඇවිදන් වරෙන්කෝ මේකයි අයියේ වාසි කියන්නේ මේකයි කේස් එක වගේ කකුල් දෙක ලංකරන්න බෑ අයියේ පොඩි කාලේ අලි පිටේ ගින් කකුල් ඇද්දලා තියන්නේ ඒකයි මේ බලන්නකෝ මේ ළඟදි මගේ කකුල් දෙක දිහා බලලා ගෑනුම එක්ක පාරේනකොට මේකට බකලච්චි දාලවත් ඇදරින්න බෑ කිව්වා බලන්නකෝ ඕ ඒක නම් ඇත්ත පේන්නේ මෙහෙම තමයි මිස් ඩස්මින් මල්ලි අයියේ ෆයිනල් කිට් වෙනකොට බකලච්චුකට දාලා ඇදරලා ගම්මු එනක මූණිකදී හටන් ඉමුකෝ මේ මල්ලිවා සින්දුවක් කියන්නකෝ බලන්න එන අය අල්ලනවා හරි ගන්නකෝ යා බැරුවා හදවත උරා කොයිතරම් කිවත් වැදලා ආදරෙන් පිටුසෙනේ කොතෙන් පෙන්නවත් නැ කොහෙමක බෑවිලා ගීත මව තම පැරුවා හදවත උරා ඔබ තමයි මම රියලිටි එකට කියන්නේ ඉන්නේ මං කිව්වේ අයියේ පට්ට කියලා උඹට වඩා නම් පට්ට තමයි බං piti piti ya pande miti miti ya ule sabada kochiye kolambata aave kada pilaka me rata watte indak la bet bibi bidiya natuwa gehin oda nati hinda oda nati hinda oda nati hinda oda nati hinda සින්දු ඉවර වුණාම hina vela judge board එකට ආචාර කරන්නේ නැද්ද කො? ආ වේ මොනේ? ඔය නිකන් මරන්න ගෙනියන එළුවේ කොස්කොලත්ත දික්කලාම දාන hinaව දාන්න එපා බං. hina වේ විශ්වාසන්ත බව රැඳිලා තියෙන්න ඕනේ. අපහු කරන් බලන්න. ඔල්දැනි hinda ඔල්දැනි hinda thanks. ඒ මොකද්ද බං ඒ හොඳ නැති අන්න තෑන්ක්ස් කියන්නේ නෑ නෑ සින්දු අච්චු මේකලත් එක්ක තමයි තෑන්ක්ස් එක ඉන්නේ ඒකනේ ඒ ඉතුරු ටික ආ
ඔයාලා මගේ ගීතය රස විඳනම් RPUWT හිස්තනම් අංක එක යොදා 0.07 ද SMS කරන්න. Thanks. ඒ මොකද්ද බංගේ RPUWT කියන්නේ ඔන්? මේකයි අර RPUWTA කියන්නේ රටේ පිනට උපන් වර්ග අතරු. අයිය මේ වාද කියන්නේ මේ ෆයිනල් එකේ දිනන එක නේද? එන රත්තරන් වර්ග අතරුව බෙල්ලෙල්ලනෝ. මචලේ අයියේ අයිය මේ මගේ කෙල්ලගෙන් බෙල්ලෙල්ල. ඒ වර්ගේ මගේ බෙල්ලෙල්ලනෝ කියලා ඔය මට පොරොන්දු වෙන්න. ඔව් මොනවද බං? වර්ගේ විතරක් නෙවෙයි. ඕනනම් දිලිසෙන අන් දෙකකෝ සෙට් කරලා දෙන්නම්කෝ. මට? අයියේ මේ අයියේ. දැන් මේ වැඩේටත් අපේ නැන්ද වියදම් කන්නේගේ මේ අපේ නැන්ද නිකන් ඔය සෙකන්ඩ් ප්ලේස් එකේ ගත්තාම ඇති ඔන්නේ ෆස්ට් නම එයා සෙකන්ඩ් නෑ හරි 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 අවසාන වටේට දෙන්නවම ගෙන්නවම ඔව් දෙන්නගෙන් වැඩි මනාප ගන්න එකනේ දිනන්නේ ඔව් ඒක නැන්දත් එක්ක සෙට් වෙලා කතා බහ කරගෙන SMS ඔලි කරගනින්ලා කතා ඉවරයිනේ ඔව් ඒ අයියේ වේ මෙච්චර හදියක් කළා වගේ ඒ SMS වලට ඔයාට කළ දෙන්න බෑ. නම නිකන් ඇවි රවන්න ඕනේ නෑ ඉතින්. යා කොමෝ. ගාරි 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 ගා මා. රිදිකා සිහලන මිහිරි කටහඬ ඇහෙන විදියක් ගන්නිකන් විසි ගණන් වල වොයිස් එකක් වගේ ඔන් මම ඇතුළට ඉන්නද හොඳ විසි ගණන් යකෝ මේක 80 ගණන් නේ බං ඒකනේ විසි ගණන් වෙන්න දඟලන සයිස් එකක් පේන්න තියෙන්නේ ආ මේ ඇතුළට ඇවිල්ලා නේද ඉන්නේ එහෙනම් ඉතින් වාඩි වෙන්නකෝ කවුද මේ මම රිපල්ස් ටික අර ඉලිටියකට ට්‍රේනින් ඉන්න කලින් ආවේ එමගේ පුතේ මේ අර කලින් ආපු ඉන්දිබුසිරිගේ නැන්ද ඕන් මාස්ටර් මේක අපේ දෙවෙනි කැපිල්ලෝන් මේ ට්‍රේනින් වෙන්න ආපු එක නම් හොඳයි ඉතින් මොකද්ද අර නම කිව්වේ රිපලස සිස්ටිකාද මොකද්ද නේද හක්කපනිනෝනේ නම කියන්නේ ගියාම මේ වාසකම මොකද්ද කිව්වේ ඒකෙන්වත් කතා කරලා බලන්න වෙන්ඩලුගන්ස් අතිලව් වෙනමත්ද බං ඒක අපේ අම්මා අපරෙක්ට ඔව් ඔව් ඉතින් අම්මා තමයි ළමයිව රකින්නේ ඉතින් නේ නේ මගේ අම්මගේ ගම අපරෙක්ක අපරක්ක ඕ තාත්තා හංගේරියන් තාත්තා තමයි නම දාලා තියෙන්නේ ඇයි අවුල්ද නෑ ගැවුලක් නෑ මම්මේ කල්පනා කළේ අපරැක්ක කිව්වට හරියට නමක් දාගන්නකොට රැකගන්න බැරි වෙලා නේද ඒක මේ දැන් මේකයි දැන් ඔය වැඩේ ඔය රියැලිටි වලට යනකොට හොඳට කියවෙන නමක් ඔය කටට හුරු නමක් තියෙන්න බෑ යන්නේ ඒකනේ ප්‍රශ්නේ මෙතන මේ අයියේ ඈ ලස්සන නමක් දාලා දෙන්නකෝ මගේ ලුක් එකටයි ඔක්කොටමයි හරියන්නේ එකක් නිකන් මොඩර්න් ෆැෂන් එකක් වගේ හරි එහෙනම් අපි මේ නිකන් නිතර කටේ රැඳෙන්න අපි දාමු නිකන් මේ තුඩ තුඩ රැව් දෙන්න නිකන් ගිරවාණි අර තුඩ තුඩ හින්දා මං කිව්වේ ඊයා ගිරවාණි ගිරවාණි හරියන්නේ නැහැ නේ එහෙනම් ශ්‍රියා හරියන්නේ නැහැ නේ එහෙනම් ඒක කඩ පිට යශ්‍රී හරි හේඋණ ඔය තියෙන ලස්සන නම යශ්‍රී මේ අයියේ මේ අපේ නැන්ද කියනවා එකපාරට ස්ටේජ් එකට යනකොට කකුල් වැවුලන ගතිය කෙනෙක් ඉන්නා මේ අපි දෙන්නට මේ අර ජෝඩු සින්දුව කපල් කපල් මේ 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 කකුල් වැවිලිල්ල නම් ඉතින් වයසට නෙමෙයි අනිකම හින්දත් එන්න පුළුවන් අනේ ඔව් අනේ පොළු තුල හින්ද තමයි ඉතින් පොඩි තල්ලු ස්ටාර්ට් එකක් දාන්න ඕනේ පිකප් වුණාම තනියම කඩාගෙන යන්න පුළුවන් ඒකයි මේ යුගලයකක් ඕනේ කිව්වේ දැන් මෙහෙමයි අපේ මේ ඩුවට් සොංග්ස් බාරව ඉන්න මේ ජස්මින් මල්ලි පොඩ්ඩක් එයත් එක්ක කතා කරගන්නකෝ මල්ලි ඔන්න ඩුවට් එකක් ඈ යුක ගායනය ගත්තම පෙර අපරතික සංගීතයේ විවිධ පැතිකඩවල් වල විවිධ පරාසවල විවිධ සංවේදිතාවයන් වලට අනුගතව ධ්වනි ගුණ ආරක්ෂා කරගනිමින් භාව ප්‍රකාශ
දර්ශන වලටත් ඒකාත්මික වී මේ මයි දස්වින් වලි ඈ බතිරෙන්න ගියහන්කු නොතේරෙන්න කියන මාස්ටර් හිටියම මදයි වෙයි වෙයි පළවෙනි වසෙන් දෙන්නම ඇතුළට යන එකක් ඕනිය හරි ඒ ගැන බය වෙන්න එපා මල්ලි අපි කරපු ගොඩාක් දේවල් වලින් කට්ටි ඇතුළට තමයි ගියේ මොකද ඇතුළට යන කතාවක් කිව්වේ ආ මාස්ටර් දැන් මොකද තත්ත්වය ආ තත්ත්වය අවුලක් නෑ මාස්ටර් මේ පොඩි කේස් එකකට තියෙන්නේ ගායනා නර්තනයේ දෙක එකට යන්නේ නෑ ඕන් නටන කොට වොයිස් නර්තනයයි ගායනයයි දෙක බලන්න ඕනේ ඉතින් ආවේ මජිරා ගංගපිරිලා මේ මට පේන විදියට ඕක වෙන වෙනම බලලා එකට පූට්ටු කරන්න ඕන වැඩක් වගේ ඉස්සර අපි නර්තනය බලමුකෝ ඈ මේ යුගලද ඒකලද මේ මාස්ටර් ඕ ඒකල ගමුනේ පස්සේ යුගල කරගන්න බැරියෙ ඔන්න මට ගත්තා ඒකල ඇති ඒකල කිව්වට දෙන්නක් ඒකල ඉඳලා ජයලට විතර නැටුවනේ මේ මල්ලි ඔයාලා නතර සීමාව පර්චස් 10කට අඩු කරගන්න උත්සාහ කරන්න හොදේ ඒකට අයියාද කියනවනේ මේ වේදිකාව පාවිච්චි කරන්න කියලා මේ වේදිකාවනේ බං දැන් උඹලා මෙතන අක්කරයක විතර නැටුවනේ මොකද කියවෙන්නේ මේ අර යුගල නර්තන පොඩ බලමුද නෑ නෑ එපා එපා අපි සින්දුවත් නර්තන එක්කම බලලා ඉමුකෝ එකපාර පටන් ගන්න බලන්න ඔයි බැලි බේරෙන හැටි කැව්වේ මං ආසම වාටිය කැව්වේ තම්බිලවගේ වටිය කරවී තිබුණේ මැද තම්බිලවගේ වටිය කරවී තිබුණේ ඇති කව මදන්නටායේ කවදා දොටිලයක් එල්ලේ පොල් තැනි පේරෙන ඇති කැවුමි මෙක් දස්පින් මොන හැඳි කැවුමක්ද බම් මේක? ඇයි? කරන්න බෑ බම් මේම හැමදාම ඇඩ්වාන්ස් එක දීලා ආපහු යවහන්. ඈ අපරාදේ වැඩත් හදක්කෝ. පිලිරුවක් සදා ඔබේ රුවින් පාන තියා වඳින්නම් වෙහෙස නොකර ළඟ හිඳ පිලිරුවක් සදා ඔබේ රුවින් පහන තියා වඳින්නම් කිව්වම මම හිතුවේ අම්මට හදපු සින්දුවක් කියලා. බලනකොට හිච්චි නැගට හදපු එකක් නේ. ඉතකෝ මෙහෙම පිරිමි. උත්තරීතර ආදර ගීතයක් අයියේ. බම්බුව. මිනිහා. කොහොම වැරදි ආදර්ශ ගීත වලින් දෙන්න එපා බොල. අපි හිතමු වැරදිලවත්. කරුමෙට වගේ. ඔය සින්දුව හිට් උනා. නෑ මං දෙයියන්ගෙන් ඉල්ල මෙහෙම වෙන්න එපා කියලා. නිකන් හිතහන්කෝ. ඕක අහන කාන්තා පාර්ශවී. එහෙම බලාපොරොත්තු ඇති කර මින වැඩි නැතුවට පිළිම හදලා පාපත්තු කරාලකෝ යකෝ මේ සින්දුද මේ මව්ගුණ ගීත වැඩක් නෑ අයියේ අනේ මේ ඒවට ඉල්ලුමක් නෑ බං ඔය ඒක හරි අද කාලේ මාකට් කරන්න ලේසි මේ වගේ ලව් සොංග්ස් නේ ඔයිටි අපරාදි කියන්න බෑ උඹ වගේම තුන් වේලට බත් කන තනකොළ කන උම්බෑ සෙට් එකක් ඉන්නවනේ ඉතින් ඒගොල්ලන්ට ඉතින් හරි මොකද්ද කියවේ නෑ ඉතින් මේ අයියේ ඈ ඔය විකාර කියවන්න නැතුව මේකේ වර්ස් එක පොඩ්ඩක් බලන්න වෙයි අනේ රත්තර මල්ලිය ඔය ඇටි මේ ආපංකෝ මේ වර්ස් එකේ නම් ටිකක් මේ ගීත සාහිත්‍ය හොඳයි බං ගීත සාහිත්‍ය අනේ මේ ඇයි ගීත සාහිත්‍ය කෙසේ වෙතත් ඕකේ ලියලා නැද්ද ඔබට පිම්පතා හිඟන්නන්ට දානයක් එහෙම දෙන්නම් කියලා ඒව නෑ ඈ වර්ස් එකේ තියෙන්නේ ඔබේ පයට පෑගෙන දූවිලි
සිටින්නම් උපනූපන් හැම පවයේ නවත්තම් බං නවත්වා මේ ගීත සාහිත්‍යයේ අර්ථයයි තනුවයි සින්දුව කියන උඹයි ඔක්කොම නොම්මර චෝක් බං හලේ මට අමාරුයි මල්ලි මේ සංගීතයේ මොකද මං තව එකක් කළා බං එපා බං දැන් මං සරයක් අමාරුයි කිව්වනේ හරි හරි මේ කහපංකෝ මොකද මේක නිකන් බාල ලඳ බොළඳ ප්‍රේම ගීයක් නෙවෙයි එහෙනම් පරිසර ගීතයක් ආදරයක් ඇති වුණ එකක් බං මොකද ඉතින් පරිසර ගීතයක් ඒ වුණාට කමක් නෑ ඕක මාස්ටර්ට පෙන්නහංකෝ හරි ඉතින් මුල පදේ විතරක් කියන්නම් අහපංකෝ සැපින්නියේ මනාගර දෙකි පයන්න නැතිව මොකද පයන්න නැතිව ඔම සින්දුවක් කිව්වොත් මේ කන් ගැට නැතිවෙයි ඈ මං කියන්නේ හැම එකක්ම අවුදයි ඈ අනේ රත්තරන් කටලහන් හිටහංකෝ පයන්න නැතිව ඔය ඉතින් අර කාර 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 කා අවසර පතමි සමගින් සබයේ ඉන්න රසබර සඳව සකයක් නැහැ ඔන්න කවි කර කියමි හැමතම මිහිරක් වෙන්න සරිගම කන්න ආවා සබයට මෙන්න හරියටම හරි මාස්ටර් ඈ වෙනම චැනල් එකක් අල්ලලා වගේ මොකද්ද මාස්ටර් සින්කෝන්නේක වැඩක් තමයි බං ඉතින් හා නිකම්ම ඉන්නවට වඩා හොඳයිනේ මොකක් හරි වැඩක් කරන එක ඔව් ඒකනේ ඒත් මාස්ටර් සමහර වැඩ තියෙනවානේ ඒ වැඩ නොකර නිකන් ඉන්නවනම් හොඳ වගේ වුණා මේක කොයි වගේ එකක්ද මේක ඉතින් සමාජ සත්කාරයක් එක්ක මුසු සතුටු සැඳෑවක් හා ගමට වැඩක් හිතට සැනසෙල්ලක් මේක සල්පිලක් අනේ මාස්ටර් මේ රෑ එළි වෙනකල් ඇවරයි දැවරයි ඇවරයි දැවරයි අපෝ මේ කරමු බං අයියේ කරමු අයියේ බං සල්පිලක් යන්නේ කවියෙන් උඹට පුළුවන්ද පුළුවන් හැබැයි ඩුවට් ඔන්න ඉලව්වත්ද බං එයි උඹට කවි කියන්න පුළුවන් ඩුවට් වලින් විතරද පද දෙකක් මං ඉතුරු පද දෙක වෙන කවුරු හරි බං මේ ළමයිනේ ඈ මේ සල්පිල් වැඩේ අපි ටිකක් අඩුවට වගේ කරන්නේ හොඳේ මොකද මේක හරියට කළොත් මේ පාර සංගීතෙත් අපිට හම්බ වෙනවනේ ඔව් ඉතින් සංගීතේ හම්බුණත් නැතත් කොහොමත් අපි ඕනම වැඩක් කරන්නේ අඩුවෙන්නේ රස්ති මල්ලි අයියේ ම කවි කාරයා කිව්වා නේද ඈ එකක් අල්ලහම් බලන්න හරි මලේ මලේ ඔය ඔතන නවත්තම් මල්ලි ඇයි මොකද්ද බං ඔය හිතවිලි එකක් කියන්නේ නිකන් සල්පිලකට ගැලපෙන එක හිතවන එකක් නේ ඔව් ඒවලෙම හිතලා කියන්න ඕනේ ඔත කිදාංගෝ හිත ගන්න ගහ මකුණත් බං හිත ගත්තා වගේ නෙමෙයි හිතවන එකක් කියන් ඈ හරි හරි මේ මේක කොහොමද බලහංකෝ නංගිලාට ඕන කරන දේ ගන්න පොඩි මිලකට ලන්සුව තියලා දෙන්න ඕනම නම් මට පොඩි ඉංගියක් දෙන්න තුන්වරයි කියලා කියනවා මෙන්න මාස්ටර් ආ වැඩේ ගන්න ගත්තා රෝස පාට මල්ලල්ල පුලෙන් සුවයි Good night, sweet dreams, nil kotta urayai. Renuka ge badu kavadap hari ihalai. Lansuwati annata den kollan porakai. Jasmine Malle, mamme kavi practice karanawa. Oba umba kade giye natta thama. Ko yogan? Oya sapinawa uda athi. Oba kannatta? Oya mokadda karanne? උනොත් බං ඔය මූණේ උලාගෙන තියෙන්නේ යෝගට් නේද? නංගිතයි ඈ මම්මේ යෝගට් ස්පෙෂල් එකක් දැම්මා බං. අනේ අම්මේ හිට සල්පිලට ගමේම නංගිලාට කියනවලු. ඉතමකින් කියවලු. ඈ අම්මා පමල්ලි උඹ කවදද බං හැදෙන්නේ? මිනිහෝ. ඈ දැන් උඹ ඔය හදන්නේ එළි වෙනකල් ඈනු යව යව ලන්සු තියෙන සල්පිල් නංගි කෙනෙක් තකල් කරන්නද කියලා? නේ නේ එහෙනම් ඉවම කූත්මන ඕනක් ස්පෙෂල් එකක් දාන්නේ කියලා අවුලක් නැහැ නේ අයියේ.
අම්මපා අපි ආතිස්ලානේ බං මේ ජස්මින් මල්ලි අයියේ අම්මපා ඔබ දන්නේ නැද්ද ඔය කන්න තියෙනව මූණේ උලන්නේ ෆීමේල් ආතිස්ලා කියලා ඈ ඔබ ෆීමේල්ද නෑ අයියේ ඈ මම ෆීමේල් නෙවෙයි එහෙනම් මම ෆ්‍රීමේල් ලෝ ඒකේ ඒකේ නිදාස් පිරිමියෙක් මිනිහා ඔබ ෆ්‍රීමේල් නක් ඒ කියන්නේ නිදාස් පිරිමියෙක් නං ඇයි බං ඒ නිදාස කූඩු කරගන්න ඔබ ඔච්චර මහන්සි වෙන්නේ අයියේ අපි වයසට ගියාට තාම කොල්ලෝනේ අපයෝ රූපලාවන්‍ය උනත් යම් තරමකට කරන්න ඕන ආටිස්ලානේ ඔය ගාරි ඒ රූපලාවන්‍යත් එක්ක තමයි නිකම් පැණිපාර බණ්ඩි කියතෙන් කපර සයිස් එකට එන්නේ එහෙමද හොඳට තේරුණා මල්ලි මේ දැන් ඔබ ওই සල්පිලට මොකක් වගේ එකක් දැඳන් යන්නේ පිළිවෙලකට ඇඳලා යන්න ඕනේ හොඳේ තාම නම් දන්නේ නැහැ අයියේ මට ඉතින් තීරණය කරන්න බෑනේ දැන් මාස්ටර් රැඳි නැඳුම තීරණය කරන්නේ නෑ නෑ මාස්ටර් නෙමෙයි එහෙනම් හන්දිය ලොන්ඩරියේ අපුලසිරියා තමයි අඳින නැඳුම තීරණය කරන්නේ ඕ කන්න බං ඌ දෙන්නේ මොකද්ද ඒක අඳින්න වෙනවා මේ බට විකාරද ඇයි ඔය තියෙන එකක් ඇඳහන් යකෝ ගමීම සෙනග ඔය සල්පිලට එනවා උඹ හදන්නේ සල්පිල මැද්ද රෙදි ගලව ගන්නද උට ඒක තමයි ඒ ලොන්ඩරියට ඇඳුම් දාපු අයිතිකාරයා හිටියා දිනෝ දහක් ඉස්සර රෙදි ගලව ගන්නද වෙන්නේ ඊ මේ ළමයිනේ හැ මාස්ටර් එහෙනම් ඔන්න මම වැඩේ පටන් ගන්නවා පොල් දෙල් පානෙන් හොඳේ හරි උඹලා දෙන ලෑස්ති වෙලා හිටාලා හරි ලැස්ති මල්ලි ඈ බලාස්ති නේද මේ සරෙපුත් නෑ යකෝ දුවන්න නෙමෙයි බං මං අහන්නේ එහෙනම් කවියක් එහෙම කියන්නේ ලැස්ති වෙලා හිටන් ඒකයි කිව්වේ ආ ඒ වාරි මට මේ වෙනකොට හිටිවන කවි 20ක් විතර කටපාඩම් ඕ යකෝ හිමින් බොල හිටිවන කවි කොයි රටේද බං කටපාඩම් කරන්නේ මේ අපි විතරයි අයියේ අපේ මාස්ටර් කිව්වේ කටපාඩම් කරන් එවලේ ගොතලා වගේ කිව්වට අවුලක් නෑ කියලා ඒ වගේ මොකද කවුරුත් පුලා පුලා ආසාවෙන් උන්න අත සුබ මොහොත පැමිණීලා දැන් ඔන්න ආගාදිතයනි අසුනින් නැගිටින්න මංගල පහන් සිලු දැන් දල්වාලන්න දල්වාලන්න සිලු මංගල ප්‍රදීපයේ ආරාධනය ලැබු මහතුන් සිත් සතොසේ ආශිර්වාදේ හිමිවේ දෙවි රැකවරණේ ඇරඹුම සනිටුහන් වේ දැන් සල්පිලේ ඔබද අයියේ කොරනේ කටපාඩමින් හිටිවන එකක් දුන්නේ ඔන් මල්ලි ඔබ කටපාඩම් කරලා කිව්වේ එකෙත් අන්තිම පදේ පුඩ කණ්ඩ බජල් නේද අවුලක් නැහැ ඉති පොඩ්ඩක් ඉතහා බලන්න පොඩි කයියක් නිකන් ලාවට බස්සලා බලමු එතකොට පුළුවන් නේ ඕඩියන්ස් එක කොයි වගේද කියලා හිතාගන්න ඉත දෙයිද මන්දා සුපිරි බඩු මෙව්වා වටින ලන් සුවතිව්වා අයිති කරගෙන සතුට වින්දා කෙලි සියෝ ළඟ දූලි ගෑවා කටවහගෙන හිටහංකෝ ඒ අයියේ ඈ ඒ උඹ කියව එක පට්ට බං ඒකනේ අර කෙරෝලේ කනුවට හේතු වෙලා ඉන්න කෙල්ලවරිය hina උනත් එක්ක බං අර කෙල්ල අර ඉන්නේ හරි හරි මං ඒක බලා ගන්නකෝ මේ මල්ලි කෝබා මාස්ටර් ඈ අයියෝ ඒ පාර ආරදිතින් එක්ක තේබුණ ගියා නේද ඔන්න බලන්න ඉතින් ඔය වෙලාවට නේද අපේ මාස්ටර්ට වස් කවිය කියලා දාන්න හිතන්නේ හතර හන්දි කඩිලා යන්න අයියෝ එහෙනම් ඔබේ හිතට එන ඕන කවිය මොන මගුලක්ද මේක මලේ මලේ ඔය නාමලේ ඔන්නකින් ගම කනවා ඇයි යකෝ බොයි මොකද්ද කියන්නේ එන කවිය ඌ හැමෝම දන්නවනේ පොඩ්ඩක් හිතාංකෝ අයිය ඔබ පණිනවනේ ගෙම්බ පණිනවා ආ පණින්නේ તો ඉන්නම් ගියාංකෝ උඹ කවිය ඉවර වෙනකන් පොඩ්ඩක් ආගෙන හිටු හරි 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 මලේ මලේ ඔය ගේ
තෑන්ක්ස් බං. අඩපාඩුවෙන් එකක් කිව්වේ. මෙන්න මේ කේල් ගෙඩි දෙක අහල්ලකෝ. මම මේ උඹලා දෙන්නටම කියලා මේක සාක්කුවේ දාගෙන අරගෙන ආවේ. යන්න මාස්ටර් යන්න. ඇයි? මාස්ටර්ර ආරාධිතින් එක ගිහිල්ලා පැලෙන්න කාලා. ඈ? තේ බීලා අපිට නිකන් කේල් ගෙඩි දෙකක් උස්සගෙන ආවනේ. ඇත්තටද තියන්නේ? ඇයි හබන්න බිස්කට් නැද්ද? හිටහල්ලා සංවිධායක මණ්ඩලයේ පස්සේ කන්න දෙයි බං. ඔය කියන විදිහට කන්න දෙයි. දෙකේ දෙකේ පොළු වලින්. අයියගේ මේ පද වාරුනොත් එහෙමම තමයි වෙන්නේ නැද්ද අයියේ? මන්ද හේ ඊළඟට තියන්නේ අඳුන් ඉවරියක් දෙකි ගානකට විකුණ ගන්න හොඳ කවි ටිකක් කියන්න ඕන හොඳ ආනංගි හරි හරි කරුමින් මේ ඉන්න නංගි මේ සිහිනි කේල් ගෙඩි දෙක කාපු ගමන් ඔයාගේ අඳුන් ඉවරිය අලෙවි කරලා දෙනවා හොඳ නංගි එන මොකද මගේ නෙමෙයි වෙරිලත්ත යකෝ ඇත්තද මරුවා හා මේ ළඟ අලවියෙන් වෙයි අඳුන් කුඳුන් යලින් තියලා ලන්සුව ඉඳගෙන සංසුන්න දැකලා තියෙනවද ගෙඩි මේ වගේ අම්බුන් ලෙලි පෑගිලා වැටුනොත් අත පය සුම්බුන් ඔව් හොඳ ලන්සුවක් තියන්න බෙහෙත්තල් කෘමිනාශක කහපු නැති මේ ඇවරියතාගේ අම්බුන් ඇවරියට ඔකියද කියද සතපනායි ෂේ සතපනාට ගෙලෙලක් ලැබෙනවද ඔව් කියද කියද රුපියල් පහයි ඔව් රුපියල් පහයි රුපියල් පහයි ඇවරයි රුපියල් පහයි ඇවරයි රුපියල් පහයි දැවරයි රුපියල් පහයි තුන් ඇවරයි මොකක්ද නේදලි මගේ අම්බුන් ඇවරිය රුපියල් පහද නේද දුන්නේ අපෝ මහලොකු කයිකාරයෝ ෂි මෑ අයියේ අයියේ මේ ඊළඟට තියෙන තැඹිලිවල්ලක් කොහේ යකෝ මේවා කවුද බන් තැඹිලි බොන්නේ කාලා බලන්න ආහා සෙට් වින්න අය සල්පිල් අතරතුර අදරා බොන දෙයින් හෙට වෙයි ඔළුවේ බර දැනනා තේ තුව බල්ලෙක් වාගේ පර පිහිටට අන්සර නැකිම මේ තැඹිලි හැර එක කිල්ලන්නපා තැඹිලි වල්ලා අපේ හරි රුපියල් 1000යි ඇවරයි දැවරයි තුන් ඇවරයි මේ කන පලා ගන්නට තැඹිලි වල්ල වීල් එකට දාහන් දැක්කනේ වැඩ ඕකනම් කනාවට වැඩ කරපු කයියද්ද කොහෙද මද නෑ අයියේ මේ කටඹුල් කරගන්න තු මෙන්න මේ තේ පොඩ බොන්න සෝඩ දාලා තියෙන්නේ ඈ මේ පොඩද තියෙන්නේ තව ටිකකින් ආයි ගෙන්න වෙයි ඈ හුදි ඉතින් අයියේ සතරට කයියක් කියන්නේ සල්පිල් කරන හැටි ඔන්නන් දැනගන්න මෙහෙට ඇවිත් වෙන දේවල් දැකගන්න එස්සා කට වහක් නෑ සත්තයි මෙන්න සංවිධාන මණ්ඩලයයි පරසිද්ද එමද සතුටට කියෝනේ අවුලක් නෑනේ නෑ අවුලක් නෑ කලින්ම හොඳ කියලා තියෙන එක කොයිකටත් හොඳයි නේ නැද්ද මල්ලි මේ ළමයි අමස්ත මේ මගේ ආලුවෙක් එක්ක මම පොඩ්ඩක් එහා පැත්තට යනවා හොඳේ වැඩේ කරා යන්න තියෙන තිතට හරිය අම්මා ආයෙනෙක්ක් නෑ වගේ බඹර වගේ නේ යකෝ මට මේන්නේ මාස්ටරුත් සෝඩ දාපු තේවතුරු බීලද කොහෙද මේ හිටාලා යන්න කලින් කවියක් කියලම යන්න ආ කියන්නකෝ උන්සඳලිය සුපහන් වීදිලෙන්නේ සල්පිල් මඩුව ආලෝකෙන් දිලෙන්නේ ලලලා දසුන් මනමත් පිපෙන්නේ ලන්සුව තියන්නට මගේ හිත කියන්නේ ඇත්තද මාස්ටර් එලිවට එලි සමය මල සමයමක් වේගෙන යන්නේ ගින් එන්නකෝ මේ අයියේ ඇයි මල්ලි මේ තව තේ පොඩ්ඩක් එක්ක ඊළඟ බහන්ඩේ අලවි කරන්නකෝ කජු මුලක් තියෙනවා කජු මුලක් ආ සුගුණවති කජුනේ මම ගන්න මල්ලි ගරිය ආ පරිස්සමෙන් ගනි රසවත් මුලක් ඔතලා තියෙනවා මෙන්න ඔ
අරගත්තොතින් කහකිබද උල්වෙන්න සුකුණවති තම්බපු කජු මුල කන්න වෙනවා ඉහළ ලන්සුවකින් ඉල්ලන්න තම්බපු කජු කෑලිනේ සෑහෙන කාලෙකින් රුපියල් 500යි අන්න අතනින් ආච්චි කෙනෙක් නෙවෙයි නංගි කෙනෙක් 500යි තම්බපු කජු මුලන්නේ රුපියල් 1000යි කජු බයිට් එකට හරියා හරි මෙතනින් එයා රුපියල් 1000යි 1500යි හෙයකෝ 1500යි මෙරංගි 1500යි ලංගු පුළුවන් නම් හෙයකෝ කාටිය තෝම හෙයකෝ බුදු අම්මෝ 1500යි එවරයි දෙවරයි තුන්වරයි එදවලි බයිට් එක සල්ලිගාරක් නේ ඈ යකෝ මේක තම්බපු කජු ගහක මුලක් නේද වන්න වන්න වචල කවි ජෝඩු වල ගනිලා කවි ජෝඩු වල ගනිලා යකෝ මුලෑලි ඈ දස්පින් මල්ලි අයියේ මං ඔබට කියලා තියෙනව නේද නිකන් ඉන්න කම්මැලි නම් නිදාගන්න කියලා කියලා තියෙන නැත්තම් එපා බම් මෙලඩි කරන්න එපා අයියේ මේ මං ඒ කිව්ව සින්දුවේ අන්තිමටම තියෙනවා ඈ ගැස්සි ගැස්සි තියෙන අපෙම ගියාම හිස්සි ඔබ පිස්සි වාගේ මාව සොයා එනවා දිස්සි අනේ නවත්තන් කොබන් කරුමේ ඒ ලස්සන නෑ මේ මම මේ කාපු ගමන් මං ඉන්නේ කියනක තේරුම් ගනින්කො ඔව් නේ අයියේ අපි ඉතින් කොච්චර කළත් ඔච්චරයිනේ ඒකට වෙන එකෙක් නිකන් තාලෙට උඩු බිරුවත් ඒකත් හිටෙනවනේ ඒ බිරිල්ල නම් උඹේ පං කාදු පොඩට ඔය තියෙන්නේ හිටෙන්නේ නැති එකනේ මෙතන කේස් එක මාස්ටර්ට අනුව අපි සම්භාව්‍යවම කළාට අවර ගණේවම නේ අයියේ හිට වෙන්නේ ඒව තමයි අයියේ දන්නවනේ දර ජෙමාරොක්ස් කියලා ගායකයෙක් ඉන්නේ ජෙමාරොක්ස් අර අඹ ඇටේ සුප්පු කලා වගේ කොණ්ඩේ හදන් ඉන්නේ කාද නෑ අයියේ එන කොණ්ඩේට අර 33000 කරන්ට් එක වැදිලා වගේ ඉන්නේ කා මේ ළඟදි සින්දුවක් දැම්මා පට්ටේ හිට බං මොකද මල්ලි සින්දුව පැල පොලේ පලා ඔයයි මයි පැල මදේ අද් දෙකට කඩන් කෑවා මතකයි අන්නේම බං සින්දුව දීපේ ගීත සාහිත්‍ය හොඳයි නේ බං අයියේ ඈ ගීත සාහිත්‍ය දු බැහුවේ ඈ හා මම මේ කල්පනා කරේ එහෙම සින්දු තියෙනවද කියලා ඇයි අර අනිත් සින්දු ඒක මීට වඩා හිට බං ඒ මොකද්ද ජාජි කරෝල ගැන කිව්ව සින්දුවක්ද නෑ අයියේ එන මේ සින්දුව මේ දවස්වල අරුණ හදවත් පැහැරගෙන හමාර අයියෝ රීලෝඩ් එකක් දාන්න මට බැරි උනාට සමා වෙන්න පිදුතුම් ආදරයේ නාමයෙන් අන්නේ සින්දුව මේ දවස්වල පට්ටම පට්ටේ හිට බං ඒ සින්දු හිට වෙන හින්දා උඹටත් නිකන් සහලෝල වගේ පොඩි කිතියක් එනවනේ අයියේ මේ මෝල් ගහගෙන කවුරුත් කරලා නැ නේ බං කළා හිට වෙයිද හිට වෙයි මෝල් ගහේ මුඹේ ඔළුවට ළමයිනේ ළමයිනේ නැගිටහල්ලා ආ පූ සර්පිනා උඩ ඔළුව තියාගෙන නිදි නේද ඔය සර්පිනාවේ මකුළු දැල් ටික පිහිදාලා පොඩ්ඩ ලෑස්ති කරලා ගනිල්ලා තබ්ලාවත් පිහිදාලා ගනිල්ලා යන්න ලෑස්ති වෙන්න ඉක්මනට මේ රාස්ත දැන් මේ හදිසිය කොහෙන්ද කොහේ වුණත් කමක් නෑ යම්මාස්ට මේ පොඩි අවුලකට තියෙන්නේ සර්පිනාවේ බැලෝ එකේ රෙද්ද මියෝ කාලා යකෝ මේ ඔය ස්වීට් වොයිස් එකට මොකද වෙලා තියෙන්නේ ප්‍රැක්ටිස් කරලා වැඩි වුණා ඕ යකින් මේ මාස්ටර් ආ තබ්ලාවේ ජිරියක විතරයි තියෙන්නේ ආ කො බුම් එක හිල්ලුණාට පස්සේ හැදුවේ නෑනේ අන්න මාස්ටර්ගේ හාමිනේ එක අරන් ගිය මල්පැලියක් හිටව ගන්න කියලා හාමිනේ දරංගි ඔව් අර කමක් නෑ මේ
ඔය গিটার පොල්্লাই පොල් කට දෙහිකුයි හරි කමන්නේ අරගෙන යන්න ලෑස්ති වෙලා නිකන් ආන්නේ කොහෙද යන්න තියන්නේ වන් යන්නේ අන්න අර අලුත් FM channel එකක් දාලා තියෙන්නේ බං ඉස්ම FM කියලා අන්න ඒකෙන් මේ දැන් ආරාධනාවක් ආවා එන්න හිටිය ආරාධිත පොල්্লাක් තිබ්බ කවුරුත් නැති හින්දා ඉක්මනට අපිව දැම්ම කියලා යැයැයැයැයැ ඒක අයියෝ මාර ආරාධනාවක් නේ මාස්ටර් එන්න හිටපු එක පොල්্লাක් තිබ්බ හින්දා කරපු මේක ලයිව් බං වඩුම තමයි. එයි. මම කියන්නේ පටිගත නම් අවුලක් නෑ. දැඩි කළා ආවා. යන දවසක ගියත්ෙන් අවදානමක් නෑනේ. ලයිව් නම් ඉතින් මාස්ටර් කේස් තමයි ඈ. මොකදයි කේස් එක ලයිව් නම් පට්ට නේ බං. පට්ට නෙමෙයි බං. එයි. පට්ට ගැලවෙන්න කන්න වෙන්නේ. ඒක මේ යෝ. අපි මේ වැඩසටහනින් අමන්දා නන්දේට පත් වෙච්ච. එතනින් ගියාම ආනන්දේ ප්‍රඥාවට ආපු ශ්‍රාවකයෝ. ඒක දරා ගන්න බැරුව ඉතා වේගින් මේ නාලිකාව වටලන්න පුළුවන් නේ අනේද අනේද එහෙම අවදානමක් තියෙනවනේ දැන් අපි ඒක ගන්න ඕනේද ගන්න ඕනද මාස්ටර් ගමු නේ බා මුදකි කාර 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 ගාමා දැන් එතකොට මෙච්චර කීර්තිමත් නමක් හිමි කරගෙන තියෙන මේ මහා සංගීත අසපුවේ සංගීත භාණ්ඩයකට කියලා හදිස්සියට තියෙන්නේ මේ গিටාර් කටුව විතරයි ඈ ඒකෙත් ඉතින් කම්බියක් දෙකක් හිම කඩලා ගියොත් ඔක්කොම හබක් ඈ බලහන්කෝ ඉතින් විලි සංගය ඇතුව මාධ්‍ය නාලිකාවකට මෙහෙම ගිය හැද්ද කියලා කිසි පිනුමක් නැහැනේ බං පිනුම නම් අදාළම නැහැ නේද රේඩියෝ නාලිකාවක් කිව්වනේ ආයිදින් ඔඩියන්ස් එකට අපිව පේනවා කියලා ඔඩියන්ස් එකක් නැති වුණාට මේ වැඩසටහන මෙහෙවන අර ටකරිනා ළමයට අපිව පේනවනේ බං ඇහැකන් හදන් පිරියාවෙන් වැඩසටහන මෙහෙවන්න අපි සපෝට් එකක් දෙන්නේ පැයියාට මේ අර ඉස්ම එස්එම් එකේ ටකරිනාගේ රැව් පිළි රැව් කියන වැඩසටහනද කන්දකට දෙයියන්ගේ පිහිටයි ඈ අයියයි ඈ කන්දකට දෙයියන්ගේ පිහිටයි කිව්වේ ඔය කියන ටකරිනා ශබ්ද දූෂිකාවක් දෝන් බට කියන්න මල්ලි ඔය ටකරිනා වැඩසටහන අතරතුර කඩින් කඩ උදාහරණ සිං කරලා පෙන්නනවලු කම්බෙර යන්න අධික ශබ්ද කන් වලට ඔරොත්තු දීමේ හැකියාව තියෙනවනේ බල දෙන්න ඉතින් කොයිකටත් පුළුන් ටිකක්වත් ඉතින් කන් වලට ඒ වෙලාවට ගහගනින්නලකෝ හරි හරි මං ඉරලා බෙදලා ගත්ත මේ මල්ලිටත් එක්ක එහෙනම් පරක්කු වෙන ඉන්න යමු නේ මාස්ටර් ඈ යමු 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 මේ ගිහලා සවුන්ඩ් බැලන්ස් එකක් අරගෙන අපේ කන් වලට ටකරිනාගේ වොයිස් එක එහෙම බැලන්ස් කරගන්නකොට වෙලාව හරියයි නේ වාහනේ ආවිද ආ මේ වාහනේ එන්නේ නෑ ඉතින් ඈ ඔව් අපි වාහනේ එන පැත්තට ඔහොම ඇවිදා යන්න ඕනේ අයියේ ඈ මාස්ටර් අත දික් කරලා පෙන්නුවේ බස් හෝල්ට් එක බං මාස්ටර් ඕ වාහනේ කිව්වේ බස් එකද නෑ නෑ මං කියන්නේ මේකයි දැන් අපි නිහතමානී නිර්හංකාර දේශමාමක පොදු ජන හදගැස්ම අඳුරන කලාකරුවන් විදිහට බස් එකේ ගියොත් නේද හොඳ අයියේ ඈ ගිටාරෙකින් දෙක දෙක ඔලුවට ගහ ගන්න වෙයි පොඩ ඉතින් කල්පනා කරන්නකම් අර තියෙන ඉස්ම FM කියලා බෝඩ් එකකුත් ගහලා මේ ඉක්මන් කරහල්ලා කොට අඩිය ඉක්මන් කරහල්ලා වෙලාව ලංවේගෙන එන්නේ ඈ අයියෝ බස් එකෙන් බහලා ත්‍රිවිල් එකක් ගත්තා නම් ඉවරයිනේ මගුල බලන්නකො මාස්ටර් මෙහෙම දාඩිය පොල්ල වැක් කරනකොට තත්ත්වයට හරි නෑනේ සංගීතයේ ඈ channel එකේ නම ඉස්ම කියලා ගහලා logo එකට ඇවිවන් අර ඇඳක් දාලා තියෙන්නේ අපිට කොප්ප කිව්වම මටත් ඒක පේන්නේ ඒ ඉස්ම ඇඳ යන්නේ නෑනේ දෙකට මේ මේ ළමයි නේ මේ අපි පරක්කුද මන්ද බං අර බලහල්ලාකෝ ඉස්සරහ ළඟට වෙලා දත් මිටි කාගෙන ඉන්නේ ටකරිනා ළමයා වෙන්න ඕනේ අර මේ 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 අපි ගොඩාක් බිසි අය කියලා ඒ ළමයාට පෙන්නන්න ඕනේ හොඳේ තේරුණාද මේ මාස්ටර් සරිගම ගන්න නේද ඔව් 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 අවුල මොකද්ද මේ කරන්නේ වැඩසටහන පටන් ගන්න තියගයි ඒ පරක්කුනේ පරක්කුනේ මේ අපේ මේ සංගීත ඔස්තාද
ජෝර්ජ් සරිගම කන්නා මාස්ටර්ට ලංකාවේ වැඩ විතරක් නෙවෙයිනේ තියෙන්නේ ළමයෝ. ඒ කොහෙද? ඇයි දෙස්විදෙස්? අපේ මාස්ටර් මෙච්චර වෙලා The Voice of Nicaragua කියන රේඩියෝ නාලිකාවේ වැඩසටහනක් කළා. දැන් මේ ඉවරෙච්ච ගමන් තමයි අපි මේ ආවේ. දැන් මේ ඉවරෙච්ච ගමන් The Thousand Talks කියන ඇමරිකන් වැඩසටහනටත් යන්න තියෙනවා ඕ. මේක ඉක්මනට කරමුද නැත්නම් අපි ඒකට යන්නේද? අනේ යන්නපා අපි මේක ඉක්මනට කරමු. ආ එහෙමද? එහෙනම් ඉක්මනට කරනවා නම් වොයිස් එක සෙටල් වෙන්න දැනට ඔය සැන්ඩ්විච් ටිකක් එක්ක කූල් ඩ්‍රින්ක්ස් ටිකක් අල්ලන්නකෝ. අනේ වෙනද දෙන කට්ටිය කූල් බිවම වොයිස් එක යනවා කියලා උණු වතුරමයි ඉල්ලන්නේ. ඔයාලා හරි වෙනස්නේ. මුන්නනම් ඉතින් සල්ලි හරි දිනවනේ උණු වතුර බොන්න. අපිට ඉතින් මේ වගේ තැනකද විතරයි කූල් ඩ්‍රින්ක් එකක් හරි බොන්න පුළුවන්. එහෙමයි. ඒක නෙමෙයි. මේ එහෙමනම් ඉක්මනට කරමු නේද? මේ මොකද වැඩසටහන ඉවරෙච්ච ගමන් අපේ පේමන්ට්ස් ටික ගත්තා. අපි ගියා යන්නේ එච්චරයි. හරිනේ? පේමන්ට්ස් මේ පේමන්ට්ස් මේ නෑ නෑ නැති වුණාට කමන්නේ කරමුකෝ. ඉතලා ඉතලා අපු වැඩේ හත්තේ දාලා නැති කරගන්න තුඹල මේ හදන්නේ. මේ අකරිනා ළමයා පේමන්ට්ස් නැති වුණාට කමක් නැහැ. අපේ වටිනාකම ඉතින් මේ මාධ්‍ය ආයතනේ දන්න හින්දානේ අපිට ආරාධනා කළේ. අපේ වටිනාකම ඉතින් රටවැසියෝ කොහොමද දන්නවනේ? කරමු කරමු කමක් නැහැ කරමුකෝ. මේක අපිට ලස්සන කරලා පටගාලා එන ලෑස්ති කරලා ගන්නකෝ ඈ. මේක මේක රේඩියෝනේ. ඔව් නේ. මේ නංගි මගේ වොයිස් එක පොඩ්ඩක් අවුල් වෙලා මේක අප් දාලා පොඩ්ඩක් මොන හරි කරගන්න බැරිද? අනේ මේ විහිළු නොකර ඉන්න. මේ විලාවේ ඔබේ සවන් පත් අතරට බලහත්කාරයෙන් කඩාවැගෙන යයි කියලා ඔගොල්ලෝ දන්නවා. මේ ඉස්මයිසර් ඉතිරින ස්වප්න මාධූරිය අදත් සාදරයෙන් ඉදිරිපත් කරන රැව් පී රැව් වැඩසටහන ඔබ වෙතට සාදරයෙන් ගෙන ඉන්නයි අපි මේ සූදානම. ඔව් අදත් අපෙන් දිගින් දිගටම මේ වැඩසටහනට අවස්ථාවක් ඉල්ලලා ඒ අවස්ථාව උදා කරගත් වාසනාවන්ත කලාකරුවෙක් අපි මේ දිරියට පැමිණ සිටිනවා. මහු නමින් මාස්ටර් සරිගම කන්න අයිබෝන් කිය අපි ඔබ පිළිගන්නවා. ඒකත් එක්කම ඔහුගේ සායකින් දෙපළ සාදරයෙන් පිළිගන්නවා. අයිබෝන් මේ නංගි මගේ නම ඩස්ටින්. මේ අපේ සංගීත සපේ ප්‍රධාන සංගීත සහායක සංගීත්. මං හිතන්නේ මේ ආරම්භයේම පොඩි වැරද්දක් කළා නංගි. ඒක නිවැරදි කරන්න ඕනේ. මේ වැඩසටහනට අපි දිගින් දිගටම අවස්ථාව ඉල්ලුවේ නෑ. දිගින් දිගටම අපෙන් අවස්ථාවක් ඉල්ලුවා. ඒකයි උනේ ඔය. හොඳයි. මේක සජීවී වැඩසටහනක් බව අපි හොඳින් මතක තියාගෙන වැඩේ කරමු හොඳින්. හොඳයි මම මුලින්ම දැනගන්න කැමති. කැමතිද කියලාද? පොඩ්ඩක් ඉතාලම පැත්තකට වෙලා. නෑ මං හිතා මේ නංගි කැමත්ත අනා කියලා මාස්ටර්. පොඩ්ඩක් ඉතාලම් බං. මාස්ටර් සරිගම කන්න. ආව. ඔබ මේ ක්ෂේත්‍රයේ දායද කළ රසිකයාගේ සිත් සතන්. එත බෙද තබාගත් නිර්මාණයේ කුමක්ද කියලා දැනගන්න කැමති. ආ ඔව් මෙහෙමයි. ඒ නිර්මාණය මගේ මේ පාසල් වියත් එක්ක සහබන්ධනේ වෙච්ච අත්දැකීමක්. සංගීත පොඩක අල්ලමු බලන්න. අල්ලන්න මාස්ටර්. අත්පල උනුරා බැලු නෙතුවක ඉඳ කඳුළු සලයි ලංවනු බෑසිත් විහඟුන් තටු මිලිනව බලා සිටී මිලාන වන සිත් මල මගේ පෙතිය කිලි බලා සිටී ඔව් වෙත ගිය ඔබ විකසිත මල වෙලා සුවද හමයි මේ මල්ලි කන් වලට පුළුන් ගහගනින්. අර නංගුන බේසිත් විහඟුන් තතු මිලිනව බලා සිටි. ඒ කියන කොටසද? ඒ ගීත කඳුව වගේම වචන වල තියෙන සරල බව. ඒ කියන්නේ ඒ සාහිත්‍ය. එහෙම වූ පෙමක විරහව මනාවට කියපානවා. නේද සංගීත්? සංගීත් මං ඒක උපින් ඇහුවේ. සංගීතයියේ සංගීතයියේ ඒ ඒ මේ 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 ඔය කන් වල පුළුන් අයින් කරගනි මොකද ආනවා? ආයි නමක නමක සිසු සිසුවියන්ට වෙනම ඩිප්ලෝමා සහතික පත්‍ර පාඨමාලා ආරම්භ කරලා වෙනසක් කරනවා. ඔව්. ඇයිව මූණ දිහා බලන්නේ කන්න වගේ? හොඳයි. අපි දැන් සුළු විරාමයක් අරගෙන නැවත හමු වෙමු. මේ රෙව් පිලි රෙව්. මොකක්ද නිය ඔයාලා කරන්නේ? මම සිංහලෙන් කිව්වනේ මේක ලව් යන ප්‍රෝග්‍රෑම් එකක් කියලා. අහන ප්‍රශ්න වලට උත්තර දෙන්නකෝ. යන්නේ කොහෙද මල්ලි දෙල්ලු උත්තර නොකිය? සංගීත සංගීත. අවුයි නබත්. ඔය කංගමල පුළුන් අයින් කරලා අමාරුවෙන් හරි ඉවසන් හිටහන් පුතේ. මේ මාස්ටර් කියයි අම්ම කරන් බොන කන්දක පරිස්සම් කරගන්න ඉපැයි. ඇයි යකෝ? අර කාර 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 ක
ඔන්න මන් දැන් පටන් ගත්තම සිහි බුද්ධියෙන් අහන්නේ වට උත්තර දෙන්න හොඳේ අනේ ප්ලීස්. හරි හරි ඔය ළමයා පටන් ගන්නකෝ. මේක ලයිව් කියන එක මතක තියාගන්න ඉච්චරයි. හරි ඔන්න මන් පටන් ගන්නවා. 3 2 1 Isma FM. ඉතින් සම්පූර්ණ මාධුරිය. රෙව් පිළි රෙව්. විරමෙන් පසු නැවතත් කලාවසිය ආත්මය කරගත් මාස්ටර් සරිගම කන්නාහා. ඔහුගේ අග්‍ර ගෝල ගායන වාදක දෙපළක් සමග හෝරාවක කාලයක් සජීවී අත්දැකීමක් ලැබුණේ සොඳුරු මොහොතේ. මගේ මතකයේ දිව යනවා මාස්ටර්. ඔබේ නිර්මාණයක් වන පොල්තරිය ගැලවෙන්න කියන සින්දුව. මට කියන කොට දෙන්න. මේ සංගීතයි. ඈ අංගල හැබ ගහ ගන්න එපා බං. අමාරුයි බං. අමාරුයි හරි හිතන් මේක ලයිව් නේ. ඔබ කියන්නේ ලයිව් කම්බිරය වගන්න කියලාද? ආගෝ ආමෙන්න ජීයක. අලන්න. පොල්තරිය ගැලවෙන්න බිම වැටුණ පොල් ගෙඩිය පිලසින් කෙසේද අප වෙන්නුයේ. කිව පෙරිය දුක් විඳින්න මේ හදට සෙනසිල්ල තව දුරට සොයමි සෑම කාලයේ. අනේ ගීතේ ආරම්භයේ ඇයි ඔබ පොල්තරිය යොදාගත්තේ? ඇක්චුවලි ඔය ගීතේට පාදක වෙලා තියෙන්නේ විශාල පොල් වත්තක පොල් කඩන කරතේලිසුයි පොල් ඇඳින මැගිලිනුයි මේ දෙන්නගේ ප්‍රේමයට කනකොකා හැඬලා වෙච්ච ශෝකාලාපය තමයි ඔය ගීතෙන් කියවෙන්නේ. දැන් නංගි ඔය ගීතේ දෙවන අන්තරා කොටසේ කරතේලිසු උඹ දුන්නාට හිත අගිද හාමිටා දුක වැඩි වේවි කර්මය ඵල දුන්නදා. අන්නේ තෙන්දි මේ ගීතෙන් පරිවිඩයක් දෙනවා. මොකද ඒක වැරද්දක් කළොත් ඒ වැරද්දට දඬුවමක් අනිවාර්යෙන් හම්බ වෙනවා කියලා. නිකන් මේ හරසුන් ලඳ බොළඳ ගීත වෙනුවට මේ වගේ ජන විඥාණයට ආමන්ත්‍රණය කරන ගීත නේද දැන් අද කාලේ නාලිකාවලින් ඇහෙන්න ඕන? ඇක්චුවලි මොන බලන්න අද කාලේ ඇහෙන සින්දුවල තියෙන ගීත සාහිත්‍ය මොන වගේද කියලා පද ගැලපුවක් හොයාගන්නේ නැහැ. සින්දුවක අර්ථය තේරුම් ගන්න උත්සාහ කරනවට වැඩිය හොඳයි ජාඩි හැට්ටියකට අයිස්ක්‍රීම් ටිකක් දාගෙන කනවා. ඒක තවත් පහසු කරගන්න ඕනේ නම් කපටන් දෙකක් විතර කුඩු කරලා ඒකට දාගත්තට වරදක් නැහැ. දැන් බලන්න ගීතයක විරහව ඉදිරිපත් කරන්නේ එක්ක බෙල්ල මිරිකලා. එහෙම නැත්නම් කඩේ කොටලා. මම හිතන්නේ අපි පොඩ්ඩක් අපි ප්‍රධාන ආරාධිතයට ඔහුගේ හඳ අවදි කරන්න අවස්ථාවක් දුන්නේ නම් හොඳයි නේද? මාස්ටර් මට කියන්නේ ඒ ගීතය ගැන ඔබට දැනෙන දේ. ඔබයි මේ ගීතේ නිර්මාපකයා මාස්ටර්. මාස්ටර් ඉදි නේද? ඕකට අනේ මේ හඳ නෙමෙයි මේ මාස්ටර් ඔබට අවදි කරන්න. මාස්ටර් අනේ මාස්ටර් මම මේ සංගීතයට ආවේ නැත්තම් හිතන් හිටියේ ඇත්තටම සීමන් කෙනෙක් වෙන්න. මුහුදා මගේ ජීවිතේ ලොකු බැඳීමක් තියනවානේ. ඈ විරාමයක් ගමු කියලාද කියන්නේ? ආ ගමුකෝ. ඈ පර්සනල් නේද? ආ ඉතින් යන්න ලබයිනේ ඔය බඩුදි කකුල ගනිල්ලා. මේ මොකද අර කසකස්ථානේ වැඩසටහනක් තියනවා කිව්ව නේද යන්නේ? ඒකට යන්කෝ. මගුල ඇමරිකාවේ නේද කිව්වේ? කසකස්ථානේ ගියත් ඔච්චරම තමයි මාස්ටර්. බලු වෙලා තමයි යන්න වෙන්නේ. ඇයි දැන් මෙහෙත් එහෙම එකක් වුණාද? මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඕ